ස්වාමීන් වහන්සේ තුල අදත් ඔබට ආශිර්වාදම සුබ දසනක්. අද දිනත් දවසේ සිතුවිල්ල ඔබ සමග බෙදා ගැනීමට පුංචි විනාඩි කීපයක් මට ලබා දෙන්න. අද දින තේමාව වන්නේ ඔබගේ ආශිර්වාදයේ ඔබ සමග වේ. බයිබල් පදය නික්මයාම 15:11. ස්වාමීන් වහන්සේ දෙවිවරුන් අතරේ ඔබට සමාන කවුද? ශුද්ධකමින් මහිමවත් වූ ප්‍රශංසාවලින් භයංකර වූ පුදුම දේ කරන්නා වූ ඔබ සමාන කවුද? සෙනෙවන්ත කිතුණු වැනි මිනිසයන් වන අපගේ මුකෙන් පවසන එක් සුභවාදී වචන පෙළක් නිසා තවත් මිනිසෙකුගේ ජීවිතයට සුභ සිද්ධ වෙනවා යයි කිව නොහැකිය. නමුත් ප්‍රිය වචන මේ වදයක් මෙන් ආත්මයට මිහිරිය, ඇටවලට සැපදායකය කියා ශුද්ධ බයිබලයේ ඉත උපදේශ 16:24 ලියා තිබේ. එබැවින් මිනිසෙකුගේ මුඛයෙන් පිටවන මිහිරි වචන තවත් මිනිසෙකුගේ සිතට සැනසීමක් සතුටක් ගෙන දෙන්නේය. කිතුනුවනි, ඒත් ලෝකයේ අනිකුත් මිනිසයන් මෙන් නොව දේවදරුවන්ගේ හදවත් තුළයි දේව ආත්මයන් වාසයේ වැඩ සිටින බැවින් ඔවුන්ගේ මුඛයන් තුළින් පිටවන වචන බොහෝ විට පළදරන්නේය. එනම් මේවා ක්‍රියාවට නැගෙන්නේය. ශුද්ධ බයිබලයේ ඉතෝපදේශ 18:20 ලියා තිබෙන්නේ මිනිසෙකුගේ බඩ තමාගේ මුඛයේ ඵලයෙන් පිරෙයි, තමාගේ තොල්වල අස්වැන්නෙන් ඔහු සෑහීමට පැමිණෙයි කියාය. තවද ඉතෝපදේශ 18:21 ලියා තිබෙන්නේ මරණයත් ජීවනයත් දිවේ වසඟයේ ඇත්තාහ, ඊට ප්‍රියවන්නෝ එයි ඵල භුක්ති විඳින්නෝය කියාය. මෙම දේව වචනයන් තුළින් අදහස් වන්නේ අපගේ මුඛයන් තුළින් පිටවන වචනානුව අපට යහපත හෝ අයහපත සිදුවන බව නොවේද? ආත්මික දේවදරුවන්ගේ හදවත් තුළ දේව ආත්මයන් වහන්සේ වාසය කරන කල ඔවුන්ගේ මුඛයන්වල තොල්වලින් පිටවන වචන බලවත් වේ. ඇයි දෙයත් යසායා 6:5 සිට 7 දක්වා ලියා තිබෙන ලෙසින් දේව දූතයෙකු විසින් පූජාසනයෙන් ගත් ගිනි අඟුරක් අතින් රැගෙන යසායා අනාගත වක්තුතුමාගේ තොල්වල තවරා ඔහුගේ තොල් පවිත්‍ර කරනු ලැබුවාසේ දෙවියෝ ස්වාමින් වහන්සේ අපේ කිනිකාගේ මුඛයන් උන්වහන්සේගේ ශුද්ධාත්ම ගින්නෙන් පවිත්‍ර කරමින් ආලේප කරනසේක. කිතුනුවනි, ඊයට සඳහන් ඉක්මයාම 15:11 ලියා තිබෙන්නේ අපගේ දෙවියෝ ස්වාමින් වහන්සේ ශුද්ධකමින් මහිමවත් වූ ප්‍රශංසාවලින් භයංකර වූ පුදුම දේ කරන්නා වූ දෙවිඳුන් බවත් උන්වහන්සේ හා සමාන කිසිවෙකු නොමැති බවයි. උන්වහන්සේගේ දේව ආත්මයන් වහන්සේ අප තුළ සිටින්නේ නම් අපගේ මුඛයේ වචන බලවත් නොවන්නේද? ඔබ පවසන දේ ගැන විමසිලිමත් වන්න. ආශිර්වාදය ඔබ සමග වේ. අද දින ඔබට ලැබෙන අභියෝගය, ඔබගේ ආශිර්වාදය ඔබ සමග බව ඔබ මේ මොහොතේ විශ්වාස කරන්නේද? ඔබගේ ආශිර්වාදය ඔබ සමග බව ඔබ දැන්ම විශ්වාස කරන්න. මන්ද ඔබ දෙවිඳුන් තුළ සිටින විට ඔබගේ ආශිර්වාදයද ඔබ සමග වන්නේය. එසේම බොහෝ විට අපගේ මුඛයෙන් නිතරම පවසන්නේ අපට මුදල් නැහැ, ආශිර්වාදය නැහැ කියාය. ඔබ නැවතත් එසේ නොකියන්න. මන්ද අපගේ මුඛයෙන් කියන සෑම වචනයක්ම බලවත්ය. ඒ සෑම වචනයකටම ජීවනය තිබේ. එම නිසා ඔබට ආශිර්වාදයේ නැතයි පවසන සෑම විටම ඔබට දෙවිඳුන්ගේ ආශිර්වාදය නැති වී යයි. ඔබ ඔබගේ මුඛයෙන් පවසන දේ ගැන විමසිලිමත් වන්න. සෑම විටම ඔබ ඔබට ආශිර්වාදය ඇතයි කියා පවසන්න. එවිට දෙවිඳුන්ගේ ආශිර්වාදය ඔබ කරා පැමිණෙයි. මේ උදෑසන අපි ආත්නා කරමු. මාගේ යෙසුනි, ඔබගේ ශුද්ධ වූ දේව ආත්මයන් වහන්සේ මා තුළ බැවින් මාගේ තොල්වලින් නික්මෙන වචන බලවත් බැවින් මා පවසන දේ ඉටුවන බව මම දැනගතිමි. යේසුනි, ඔබ මාගේ තොල් තවත් ආලේප කළ මැනව. යේසුස් වහන්සේගේ නාමයෙන් ආමේන්. අද දින දෙවිඳුන්ගේ පොරොන්දුව ඉතෝපදේශ 1:31. එබැවින් ඔහු තමුන්ගේම ක්‍රියාවල ඵල ලබන්නාහුය, තමුන්ගේම මන්ත්‍රණවලින්ද තෘප්තියට පැමිණෙන්නාහුය. ඔබත් කැමති නම් දිනපතා මේ දවසේ සිතුවිල්ලකින් ඔබගේ දවස ආශිර්වාදමත් කරගන්න සහ ඔබගේ ජීවිතය ගොඩනගා ගැනීමට යාඥාවක් ලබා ගැනීමට අවශ්‍ය නම් 3031.5888.77 යන දුරකථන අංකයට කෙටි පණිවිඩයක් දමන්න.
අද දිනත් ඔබ අත තබන සෑම කාරණාවක් තුළ ආශිර්වාදේ උරුම කරගන්නා සුබ දවසක් වේවා කියා ජීවනදී ඇතිල්ලේ දේවස්ථානයේ විසින් අප ඔබට ප්‍රාර්ථනා කරන්නෙමු।